Dinuka with Electro. ඉතින් කොහොමද ඔයගොල්ලන්ට ඔන්න අදත් මම අලුත් වීඩියෝවක් ගෙනාවා. අද මම වීඩියෝ එකෙන් ගෙනාවේ ඩැමේජ් වෙච්ච ඒ කියන්නේ ඉදිමුණ බැටරි කොහොමද හදාගන්නේ කියලා. ඉතින් අපි බලමු මේක කොහොමද හදාගන්නේ කියලා. සුළු දෙයක් තියෙන මේක හදන්න. ඉස්සෙල්ලාම අපි මේ බැටරිය ඉදිමුණ තනින් මැද්ද කොටසින් වාගේ ටිකක් අයිනට වගේ වෙන්න ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ විදිහට හීනි එක්කෝ ඉන්ජෙක්ෂන් වල තියෙන කට්ටක් හෝ නැත්නම් එල්පෙන් තුඩක් හෝ නැත්නම් කට්ටක් හීනි තුඩක් අරගෙන අපිට මේ විදිහට පුළුවන් චූටි හිලක් හදාගන්න. ඔයගලන්ට ටික සාමාන්‍යයෙන් වහගන්න පුළුවන් වෙන එක නැවත ඔයගලන්ට හරි. දැන් අපි විදගත්ත හිල් දෙකට උඩින් ඉඳන් චූටි මේක ප්ලැට් වෙන්න අපි අකෝ කතුරක හෝ නැත්නම් මොනවා හරි දෙයක් අරගෙන මේක හොඳට තද වෙන්න පිරිමදින්න බැටරි හොඳට තද වෙන්න හොඳ ඔයා මේ බැටරියේ දෙපැත්තම හොඳට ඒ විදිහටම ඇතුලේ තියෙන වාතය යන්න ඔයා හොඳට පිරිමදින්න. ඊට පස්සේ ඔයා ඒ හැදුව පොඩි හිල් දෙකට ඔයා මෙන්න මේ විදිහට හොඳ ටේප් කැල්ලක් අරගෙන එතනින් හොඳට වහන්න. වහලා උඩින් ග්ලූ ගන් තුට්ටුත් දැම්මට කමක් නැහැ. ඔයා හොඳට ඒක නැවත එළියට එන්නේ නැති වෙන වාතය හොඳට ඒක අලව ගන්න. ඉතින් දැන් මම දැන් මේ බැටරිය හදලා ඉවරයි. ඔයා මේක charge කරනකොට ඉස්සෙල්ලාම විනාඩි 20ක් විතර එය අදාළ පවර් එක දීලා ඊට පස්සේ ඔයා නැවත විනාඩි 10ක් විතර ඔෆ් කරලා ආයෙත් එකමාරක් විතර හොඳට ෆුල් charge වෙන්න මේක ඔයා charge කරගන්න. ඊට පස්සේ පෙරතිප්පර වගේ බැටරිය එනවා. ඉතින් මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වෙයි කියලා. ඔයා මාව subscribe කරන්න, bell icon ටික් කරන්න. ඔයා අලුත් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. ඉතින් අපි නැවත අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.